හායි ගයිස්, මේ අපේ WhatsApp එක නැති වෙලා තියෙනවා මේ වෙද්දි. හරි, දැන් ඒක ගන්න පුළුවන් වැඩ කරගෙන යනවා. ඉතින් ඔයාලා ආය මැසේජ් දාද්දි, ඒ කියන්නේ අලුතෙන් ඕඩර් එකක් දානවා නම් හරි මැසේජ් බලන්න තියා මොකුත් කරන්න බැහැ. WhatsApp එක නැති වෙලා. ඒ කියන්නේ වෙන නම්බර් චේන්ජ් කරලා යන්න විදිහක් නෑ, මොනවත් නෑ. ඉතින් අපි අලුත් WhatsApp එක තමයි 076 855 32 32 කියන WhatsApp number එක. ඒකට ඔයාලා හැමෝම මැසේජ් දාන්න. ඒ කියන්නේ මීට කලින් හරි ඕඩර් එකක් දාලා කන්ෆර්ම් වෙලා නැතුව හරි මොනවා හරි තියෙන. ඒ කියන්නේ මෙහෙ බිල ප්‍රින්ට් කරලා නම් අපිට ආපහු මේ කන්ටැක්ට් කරගන්න පුළුවන් ඔයාලව. හැබැයි එහෙම නැතුව ඔයාලා අලුතෙන් මැසේජ් දානවා නම් හැමෝම 076 855 32 32 WhatsApp එකට මැසේජ් එකක් දාන්න. එතකොට 077 281 32 32 කෝල් වැඩ. මේ නෝමල් කෝල් වැඩ. හැබැයි WhatsApp වැඩ නෑ. එතකොට අපේ හොට්ලයින් නම්බර් එක තමයි 037 20 61 075. ඉතින් අපේ පරණ WhatsApp එක ඩිලීට් කරන්න එපා. ඒක හරි ගස්ස ගන්නකම් ඔයාලා දැනට අපිට මැසේජ් කරන්න 076 855 32 32 WhatsApp number එකට. ඉතින් හැමෝටම දැනගන්න පොඩ්ඩක් ෂෙයා කරන්න. මම මේ ගැන මොකද වුනේ කියලා අප්ඩේට් වීඩියෝ එකක් අරන් එන්නම් ඔයාලට. ඉතින් අපි ටී-ෂර්ට් තමයි කරන්නේ. ප්ලේන් ටී-ෂර්ට් 220 GSM colours 45ක් තියෙනවා. ඉතින් ඔයාලට අපිව සම්බන්ධ කරගන්න අවශ්‍යයි නම් අනිවාර්යයෙන්ම 076 855 32 32 WhatsApp එකට දැනට මැසේජ් එකක් දාන්න. ඒක දැන් අපි හරි ගස්සලා තියෙනවා ඔයාලට අපිව කන්ටැක්ට් කරගන්න. ඉතින් අනිත් කට්ටිය ඒ කියන්නේ කවුරු හරි අපිට මීට කලින් මැසේජ් දාලා තියෙනවා නම් ඒ හැමෝම මේකට දාන්න. මොකද ඒකේ මැසේජ් බලන්න විදිහක් අපිට ඇත්තෙම නැහැ. ඒ හින්දා. හරි, ඕක තමයි කියන්නේ. ඔයාලත් හැමෝටම ෂෙයා කරන්න. ලොකු උදව්වක්. එහෙනම් ගිහින් එන්නම් හැමෝටම ජය වේවා.